හායි යාළුවනේ, ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් ස්ටුඩියෝ මගේ අලුත් චැනල් එකට. අද මං අරගෙන ආවේ මේ දවස්වල හැමෝම හොයන ටෙමු ඇප් එකේ ෆ්‍රී ගිෆ්ට් ගන්න පුළුවන් ලේසිම ක්‍රමයක්. වීඩියෝ එකට යන්න කලින් සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට තමයි මං දාන වීඩියෝ වල ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. අපි යමු අපේ අද වීඩියෝ එකට. හරි යාළුවනේ, අපි මුලින්ම Play Store app එක ඕපන් කරගමු. ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ තියෙන Play Store app එක ඕපන් කරගන්න. Play Store app එක ඕපන් කරගෙන සර්ච් බාර් එකට ගිහින් ටෙමු කියලා සර්ච් කරන්න. ටෙමු කියලා සර්ච් කරන තුරම ටෙමු කියලා ඇප් එක පෙන්නනවා. ඔයාලා ටෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. මම නම් ටෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. ඒ හින්දා මම ටෙමු ඇප් එක ඕපන් කරනවා. ඔයාලා ටෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ටෙමු ඇප් එක ඕපන් කරන්න. ටෙමු ඇප් එක ඕපන් කරද්දී ඔයාලගෙන් ඔයාලගේ වැඩ කරන Google account එකක් ඉල්ලයි. ඔයාලා Google account එකක් දීලා ටෙමු ඇප් එක ඕපන් කරගන්න. ටෙමු ඇප් එක ඕපන් කරද්දී මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා free gift open now කියලා පොඩි මේවා ටිකක්. ඔයාලා මෙතනින් free කියන එක එකපාරට ටච් කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් ලෝඩ් වෙයි. ලෝඩ් වෙලා ඔයාලව මේ වගේ තැනකට එක්කන් එයි. මෙතන තියෙන්නේ පොඩි අයිටම් වගයක්. පොඩි කියන්නත් බෑ ඉතින්. පොඩි කනෙක්ෂන් අවුලක් තියෙනවා. තියෙන අයිටම් වලින් ඔයාලා කැමති අයිටම් එකක් දාන්න. පොඩ්ඩක් ප්‍රයිස් එක අඩු පොඩි අයිටම් එකක් දාන්න. මම මේ විදියට මේ ඉයර්බඩ්ස් එක තෝරනවා. ඔයාලත් පොඩ්ඩක් ප්‍රයිස් එක අඩු ගිෆ්ට් එකක් තෝරන්න. ඊට පස්සේ සෙකන්ඩ් ගිෆ්ට් එනවා. ඔයාලා සෙකන්ඩ් ගිෆ්ට් එක තෝරන්න එපා. ඊට පස්සේ මෙතනින් කන්ෆර්ම් කියලා කියන එක ටච් කරන්න. ඊට පස්සේ I am good. මෙතනින් ඔයාලා ඔයාලගේ ඇඩ්‍රස් එක දෙන්න. ඊට පස්සේ කන්ෆර්ම් ඇඩ්‍රස් දීලා ඉතින් පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ එයාලගේ ඇඩ්ස් වගයක් පෙන්නන ඒවා ගණන් ගන්න එපා. ඒවා ඔහේ ප්ලේ වෙන්න දෙන්න. මම මේවා නම් ඔයාලට ස්කිප් කරන්නම්. හරි යාළුවනේ, මං අර ටික ඔක්කොම ක්ලේම් කරලා දැන් මෙතනට ඇවිල්ලා තියෙනවා. මෙතන මගේ කොයින්ස් එකක් එකතු වෙලා ඉතුරු වෙලා තියෙනවා. මෙතන 999 කොයින්ස් කියලා තියෙනවා. මං මෙතන උඩින් දාපු ඉයර්බඩ්ස් එක තියෙනවා. මේ කොයින් එකත් මං බිංදුවටම කරගන්න ඕනි. ඔයාලගේ මෙතන කොයින්ස් 60 ගණන් 50 ගණන් එයි, ඒක ගණන් ගන්න එපා. මං මෙතන මගේ කොයින්ස් එකක් ඇවිල්ලා තියෙන්නේ. මං පොඩිම පොඩි අයිටම් එකක් දැම්පු හින්දා ඔයාලා දැන් ටිකක් ලොකු අයිටම් එකක් දැම්ම නම් කොයින්ස් 68න් විතර ඔයාලා නවතිනවා. මං මෙතන පොඩි එකක් දැම්ම හින්දා කොයින්ස් එකයි. ඒ කියන්නේ මං කිව්වේ ලේසි ටිකක් පොඩි එකක් දැම්මොත් කියලා. මේ කොයින්ස් එක ඔයාලට එකතු කරන්න තියෙන්නේ, කොයින්ස් එකතු කරන්න තියෙන්නේ පොඩිම පොඩි වැඩක්. මෙතන තියෙනවා invite new use app users කියලා. ඒක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන WhatsApp message කියලා තියෙනවා. මෙතනින් ඔයාලා WhatsApp එකට ගියොත් ටෙමු එකෙන් පොඩි ලින්ක් එකක් තියෙනවා මේ ඇප් එකේ. ඒ ඇප් එක ඔයාලා දැන් ෆස්ට් නෙට් ෂෙයා කරා කියමුකෝ. ඒ ෂෙයා කරලා දැන් එක්කෙනෙක් එනවා මේ ඒ ලින්ක් එකෙන් එනවා. එතකොට ඔයාලට මෙතන තියෙන කොයින්ස් ඔයාලගෙන් අඩු වෙනවා. ඔයාලා අලුත් කට්ටිය මේ ටෙමු ඇප් එකට ගෙන්නන්න ඔයාලගේ කොයින්ස් අඩු වෙනවා. අර ලින්ක් එකෙන් එන්න එන්න. ඒක තමයි මෙතන වෙන්නේ. අලුත් නිව් යූසර්ස් කෙනෙක් ගෙනාවොත් කොයින්ස් ප්‍රමාණය ඔයාලට හම් වෙන පොඩ්ඩක් වැඩි වෙනවා. දැන් ඩවුන්ලෝඩ් කරලා තිබ්බොත් එක්කෙනෙක් ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ලින්ක් එකෙන් ආවොත් ටිකක් අඩු කොයින්ස් ප්‍රමාණයක් හම් වෙන්නේ. ඒකත් අවුලක් නෑ ඉතින්. ඒක තමයි ඉතින් කරන්න තියෙන්නේ. එතකොට මේ කොයින්ස් ඔක්කොම හරි යාළුවනේ, මං හිතනවා ඔයාලට මං කියපු දේ තේරෙන්න ඇති කියලා. මං මෙතනින් බැක් වෙන්නම්. හරි යාළුවනේ, මං කියපු දේ ඔයාලට තේරෙන්න ඇති. අද මං අරගෙන ආවා ඔයාලට ටෙමු ඇප් එකෙන් ෆ්‍රී ගිෆ්ට් ගන්න පුළුවන් ක්‍රමයක්. මං අද මගේ වීඩියෝ එක නවත්තනවා..